ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් ඔන්ලයින් සයිට් වල වැඩ කරනවා. ඉතින් මේ සමහර සයිට් වල ඔයගොල්ලෝ විඩ්‍රෝ ගන්න තියෙන්නේ ක්‍රිප්ටෝ කරන්සි විදිහට. ඒ කියන්නේ ලයිට් කොයින්, බිට්කොයින්, ඉතේරියම්. ඔන්න ඔය වගේ කොයින්ස් වලට තමයි විඩ්‍රෝ ගන්න තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එක අරගෙන ආවිල්ලා තියෙන්නේ ඔයගොල්ලෝගේ කොයින්ස් ස්ටෝර් කරන්න පුළුවන් faucetpay account එකක් 2023 අලුත්ම අප්ඩේට් එකෙන් පස්සේ හදන විදිය. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ faucetpay account එකක් තියෙන එක ඔයගොල්ලෝ ඔන්ලයින් සයිට් වල වැඩ කරනවා නම් ඔයගොල්ලන්ට ගොඩක්ම වැදගත් වෙයි. මොකද සමහර සයිට් වල විඩ්‍රෝ ගන්න පුළුවන් මෙන්න මේ faucetpay account එකට. ඉතින් අපි බලමු කොහොමද මේ faucetpay account එක හදාගන්නේ කියලා. ඉතින් faucetpay කියලා ඔයගොල්ලන්ට Google එකේ search කරලා එන්න පුළුවන්. නැත්නම් මම පල්ලා description එකේ link එක දාලා තියන්න. ඔයගොල්ලෝ ඒ link එකෙන් හරි search කරලා හරි ආවට පස්සේ මෙන්න මේ විදිහට interface එක තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ faucetpay එකට ආවට පස්සේ මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා sign up login කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට account එකක් නැත්නම් මෙන්න මෙතන sign up කියන එක click කරගන්න. නැත්නම් ඔයගොල්ලන්ට account එකක් තියෙනවා නම් මෙන්න මෙතනින් login වෙන්න. ඉතින් මට account අපි මේ විදිහට පල්ලයට ගියාට පස්සේ මෙන්න මේක විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් මට account එකක් නැති නිසා මම මෙතන sign up දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ sign up දුන්නාට sign up කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙතන ඔයගොල්ලෝගේ username එක type කරන්න එනවා. පල්ලෙන් email address එක type කරන්න එනවා. මෙතන email address එක type කරන්න එනවා. දීපු email address එකමයි. ඊට පස්සේ අටින් තියෙන password කියලා ඒ password එක ඔයගොල්ලෝ නැවත මෙතන type කරගන්න ඕනේ. හරි ඉතින් මම මේ විස්තර ටික fill කරගන්න. ඉතින් මෙතන password එක දෙද්දි හොඳ අකුරු ඉලක්කම් කලාව හොඳ strong password එකක් දෙන්න. මොකද මේක වගේ wallet එකක් නේ. ඉතින් ඔයගොල්ලෝගේ username password email දීලා උනාට පස්සේ මෙන්න මෙතන තියෙන පල්ලෙහා ටික් එක දාන්න. ඒගොල්ලෝ terms and conditions වලට ඔයගොල්ලෝ එකඟ වෙනවා කියලා මෙන්න මෙතන ටික් එක දාලා මෙන්න මෙතන පල්ලෙහා තියෙන click to verify කියන බටන් එක click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහ verify කරන්න එකක් එනවා. මේ ඔයගොල්ලෝ කාන්ති මේ ඉතලේ දකුණු පැත්තට දාලා මේ password එක click කරන්න. හරි මම මේ විදිහට click කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන පල්ලෙහා පේන ඇති create account කියන බටන් එක ඔයගොල්ලෝ ඒක උඩ click කරගන්න. ඔයගොල්ලන්ට මෙතන error එකක් එනවා පේනවා ඇති username already taken කියලා. ඉතින් මම මේ username එක වෙනස් කරනවා. දැන් බලමු. ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ username එක කවුරුත් use කරලා නැහැ. ඒ නිසා මට use කරන්න පුළුවන් වුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ account එක create කරගෙන සාධක කරනාට පස්සේ මෙන්න මෙතන login කියන එක උඩ click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන කරන්න තියෙන ඔයගොල්ලෝ දීපු email password දීලා මේකට මේ site එකට login වෙන්න. ඉතින් මම මගේ email password දෙන්නම් මෙතනට. ඊට පස්සේ ඔයගොල්ලෝ email password දුන්නාට පස්සේ ආයෙ මෙතන verify කරන්න එනවා. ඔයගොල්ලෝ මෙතන click to verify කියන එක උඩ click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ නැවතත් මේ password එක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ password එක complete කරන්න. right complete කරා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න තියෙන මෙන්න මෙතන login කියන බටන් එක උඩ click කරන්න. ඔක් හරියට එකක් වුණා. ඉතින් මම මේක ආයෙ verify කරනවා. ආයෙ ඔයගොල්ලෝ කියන විදිහට මගේ email එකට verification code එකක් ඇවිල්ලා තියෙනවා. මම ඒක verify කරන්න නැතුව තමයි මෙතන login වෙන්න ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි ඒක verify කරගෙන ඉමු ඉස්සෙල්ලා. මම ඉතින් මගේ email එකට යනවා. ඔව් මම හිතුව විදිහට මේගොල්ලෝ faucetpay එකේ මෙන්න මෙතන email එකක් එවලා තියෙනවා. ඒක verify කරන්න නැතුව අපිට යන්න දෙන්නේ නැහැ. ඉතින් මම මේ විදිහට faucetpay කියන email එකට click කරලා මෙන්න මෙතන මේ විදිහ activation link කියලා තියෙන මේක උඩ ඔයගොල්ලෝ එකපාරට click කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා your account has been activated කියලා රටුණා. ඉතින් දැන් ඔයගොල්ලන්ගේ account එක faucetpay account එක සාර්ථකව verify වෙලා තියෙනවා. ඉතින් දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ login දීලා මෙන්න මේ site එකට log වෙන්න. ඉතින් මම මගේ email address එකයි password එක දීලා site එකට log වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ email password දුන්නාට පස්සේ මෙන්න මෙතන click to verify කියන එක උඩ click කරගන්න.
ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන තියෙන නැවතත් මේ පසල් එක කම්ප්ලීට් කරන්න එනවා. මම මේ පසල් එක කම්ප්ලීට් කරගන්නවා. ඉතින් මේ පසල් එක මම කම්ප්ලීට් කරලා වෙරිෆිකේෂන් සක්සස්ෆුල් කියලා වැටුණා. ඉතින් දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ ලොගින් කියන බටන් එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් පේනවා ඔයගොල්ලන්ගේ ඊමේල් එකට නැවතත් මේගොල්ලෝ කෝඩ් එකක් සෙන්ඩ් කරා කියලා. අපි බලමු. මේ විදිහේ කෝඩ් එකක් මගේ ඊමේල් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ කෝඩ් එක නැවතත් කොපි කරන් මතක තියාගන්න හරි ගිහිල්ලා මෙන්න මෙතන මේ box වල ඔයගොල්ලෝ ටයිප් කරගන්න ඕනේ. මේ විදිහට මම ටයිප් කරගත්තා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන verify කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා you have been successful automatic edit කියලා මේ දේ කොළ පාටට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ සාර්ථකව verify කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට interface එක තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම දැන් ඔයගොල්ලන්ට මේ faucetpay එකේ interface එක ගැන පොඩි විස්තරයක් කරන්න. ඉතින් මෙතන ඔයගොල්ලෝ user dashboard යටතේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන overview, wallet, statistics, history, link address ඔය විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට user dashboard යටතේ ඔයගොල්ලෝ මෙන්න මෙතනට ගියාට පස්සේ මෙතන profit portfolio value කියලා තියෙන්නේ ඔයගොල්ලෝගේ account එකේ තියෙන bitcoin හෝ USD හෝ dollars ප්‍රමාණය. කියන්නේ bitcoins ඔයගොල්ලෝගේ තියෙන coins වල වටිනාකම තමයි මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන coins collected today කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ අද දවස් ඇතුළත collect කරගත්ත coins වල value එක තමයි මෙන්න මෙතනින් පෙන්නන්නේ. ඉතින් මෙතන payout receive today කියලා තියෙන්නේ ඔයගොල්ලෝ අද දවසේ කරපු withdrawal. ඉතින් මෙතන ඔයගොල්ලෝගේ histories වගේ දේවල් වෙන්නනවා. receive මෙතන කොතනින්ද අපිට ආවුනේ මොන site එකකින්ද ආවුනේ ගාන ඔය විදිහේ දේවල් අපිට පෙන්නනවා. හරි ඊට පස්සේ මේ ටිකේ කතා කරන්න තියෙන විස්තරය තව ඔයගොල්ලෝ මෙන්න බෝලට් වල මෙන්න මෙතන bitcoin ethereum කියලා තියෙනවා. ඔතන ඔයගොල්ලෝගේ තියෙන coins ප්‍රමාණය පෙන්නනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙතන wallet එක user dashboard වල තියෙන wallet වලට ගියාට පස්සේ ඔයගොල්ලෝ coins ටික බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් තමයි ඔයගොල්ලෝ deposit හරි withdraw හරි කරන්න පුළුවන්. මම මෙතන bitcoin, ethereum, dogecoin, litecoin ඔය විදිහේ සියලුම coin ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ bitcoin අරගෙන පෙන්නන්නම් මෙතනින්. ඉතින් මෙතන deposit කරන්න ඕගොල්ලෝ මොකක් හරි site එකකින් මේකට එවන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ මොකක් හරි වැඩ කරනවා මම උදාහරණයක් විදිහට toak ගන්නම්කෝ. ඉතින් toak site එකේ ඔයගොල්ලෝ withdraw කරද්දී මෙන්න මේ address එක තමයි paste කරලා ගන්න ඕනේ. මම ඉස්සරහට වීඩියෝ එකක් කරන් ඉන්නවා ඒක ගැන අනිවාර්යෙන් ඒක බලන්න. ඉතින් මේ විදිහට තමයි අපි deposit කරනකොට අපේ address එක බලන්න පුළුවන්. ඉතින් බලමු වීඩියෝ කරද්දී මොකක්ද තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ වීඩියෝ කරද්දී තියෙන මෙන්න මේ විදිහේ interface එක. ඔයගොල්ලෝන්ට ගන්න තියෙන දැන් ඔයගොල්ලෝ උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ මේ faucetpay එකකින් Binance එකේ වීඩියෝ එකක් ගන්නවා bitcoin. ඉතින් කරන් තියෙන මෙන්න මෙතනට Binance එකේ ඔයගොල්ලෝගේ bitcoin wallet address එක මෙතනට paste කරන්න copy කරන් ඇවිල්ලා. ඉතින් මෙතන amount කියන තැනට මේ විදිහට තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ගන්න තියෙන ඔයගොල්ලෝ withdraw කරන්න ඕන amount එක මෙන්න මෙතනට add කරන්න. ඉතින් මේ විදිහට තියෙනවා type of withdrawal කියලා normal withdrawal එක 6යි. ඔයගොල්ලන්ට විනාඩි 5න් ගන්නත් පුළුවන්. ඒකෝල මේ කැපෙන fee එක අඩුයි. ඔයගොල්ලෝ විනාඩි 5න් ගන්නවා නම් කැපෙන fee එක වැඩි. ඔයගොල්ලෝ පැය 4න් ගන්නවා නම් කැපෙන fee එක අඩුයි. ඉතින් ඔයගොල්ලන්ට ගන්න තියෙන මේ විදිහ ඔයගොල්ලෝ select මෙතන coin එක select කරන්න පුළුවන්. ඒ විදිහට select කරලා address එක paste කරලා ඔයගොල්ලෝගේ amount එක දාලා මෙන්න මෙතන place withdrawal දෙන්න. place withdrawal කියන බටන් එක උඩ click කරන්න. ඉතින් මෙතන history කියන තැනට ගියත් එහෙම ඕගොල්ලෝ කරපු transaction ID, coin එක, amount එක, date එක ඔය විදිහේ සියලුම විස්තර ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන deposit, withdrawal කියලා තියෙනවා. ඒ දෙකෙන් ඔයගොල්ලෝ deposit කරපු history එකයි withdrawal history එකයි බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපිට faucetpay එකේ interface එක බලා ගන්න පුළුවන්.
ඉතින් මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා නම් මගේ channel එක subscribe කරන් notification bell icon එක තෝල් කරලා තියාගන්න. ඒතකොට තමයි මම වීඩියෝ දාපු ගමන් ඔයාලට notification එක දිරිගෙන ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ ඔයාගේ යාළුවන්ටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් ඒගොල්ලන්ට අප්පා share කරන්න, like කරන්න, මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.